අයිබෝවන් හැම දිනාටම අදත් අපි සවිචාර අර්ධමාසික ගවේෂණාත්මක හමුවෙන් ඔබ හමු වෙන්නේ අපේ 17 වන පියවර සනිටුහන් කරමින්. ඉතින් මේ වැඩසටහන ඉදිරියට කරගෙන යාමට මා කාරුණික ආරාධනා කරනවා අපේ නිරෝෂන් මහතාට. බොහොමත්ම ස්තුතියි තුන්දික මහත්මයා. ඔබ සියලු දෙනාටම අයිබෝවන්. අද අපි ඔබ හමුවන්නේ සවිචාර අර්ධමාසික ගවේෂණාත්මක හමුවේ සමාජ සත්කාර 17 වන පියවර තුලිනි. උපදේශන වෘත්තියේ නියැලෙන උපදේශනවරුන් හා ඒ සම්බන්ධ උනන්දුවක් දක්වන අයගේ දැනුම වැඩි දියුණු කිරීම උදෙසා අපි මේ වැඩසටහන් මාලාව පවත්වාගෙන යනු ලබන. අද අපගේ මාතෘකාව උපදේශකයන් සඳහා චිත්තවේගීය බුද්ධිය යන්න. Emotional Intelligence for Counselors. අපගේ සවිචාර 17 වන පියවර සඳහා අද දින අපට සම්පත්දායකත්වය ලබා දෙන්නේ විශිෂ්ට දේශකයෙක් වන උපදේශන මනෝවිද්‍යා දෙපාර්තමේන්තුවේ මෙන්ම ශ්‍රී ලංකා ජාත්‍යන්තර බෞද්ධ විශ්වවිද්‍යාලයේ අධ්‍යයන සම්බන්ධීකාර්ය ප්‍රධානීක වන කැලණිය විශ්වවිද්‍යාලයේ බාහිර කතිකාචාර්යවරයෙකු ලෙසද කටයුතු කරන ඇමරිකානු මනෝවිද්‍යා සංගමයේ සමාජික ඇසිස්ටන්ට් ප්‍රොෆෙසර් සරත් චන්ද්‍රසේකර මහතායි. ඔබට ප්‍රශ්න ඇසීමට තිබේ නම් එතුමාගේ දේශන අවසානයේ ප්‍රශ්න ඇසීමට අපි අවස්ථාව ලබා දෙනවා. එහෙම නැත්නම් chat box එකේ ඔබගේ ගැටලු යොමු කිරීමට අවස්ථාව තියෙනවා. එහෙමනම් මහාචාර්ය සරත් චන්ද්‍රසේකර මැතිතුමනි, ඔබතුමාව අපි සවිචාර පදනම විසින් ඉතාම ගෞරවයෙන් සාදරයෙන් පිළිගන්නා අතර ඔබතුමාගේ දේශනය පවත්වාගෙන යාමට අපි අවස්ථාව ලබා දෙමු. බෙහෙවින්ම ස්තුතියි. So, good evening to you all, and we will use the both language or. ඔව් සර්, දෙකම පාවිච්චි කරන්න පුළුවන්. පාවිච්චි කරන්න පුළුවන්. වඩා හොඳයි සිංහලෙන් පැහැදිලි කරනවා නම් හොඳ දේවල්. Yes. සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා. අපේ මේ දේශනේ ආරම්භ කරමු. උපදේශකයන් සඳහා චිත්ත වේගීය බුද්ධිය නැතොත් උපදේශකයන් සඳහා බුදු කුසලතා කියන මාතෘකාව යටතේ. එක දවසක් බුදුහාමුදුර ළඟට මිනිස්සෙක් ආවා. මේ මිනිස්සයා ඇවිල්ලා බුදුහාමුදුරන්ට කිව්වා, බුදුහාමුදුරනේ, ඔබ වහන්සේට මට දෙන්න කිසිම දෙයක් නැහැ කියලා. බුදුහාමුදුරුවෝ කිව්වා, එහෙම කියන්න එපා. ඔයාට හොඳ ලස්සන මූණක් තියෙනවා. හම්බ වෙන හැම කෙනෙක් එක්කම hina වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් කොහොමද කියන්නේ කිසිම දෙයක් නැහැ කියලා? ඒ විතරකුත් නෙමෙයි. ඔයාට හොඳ ලස්සන S2ක් තියෙනවා. මේ ලෝකේ ලස්සනට බලන්න දකින්න පුළුවන්කම තියෙනවා. ඉතින් කොහොමද කියන්නේ කිසිම දෙයක් නැහැ කියලා? ඒ විතරකුත් නෙමෙයි. හොඳ කන් දෙකක් තියෙනවා. උපදේශකයන්ටත් අවශ්‍ය හොඳට ඇති වෙනකන් අහුන් කන් දෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් කොහොමද කියන්නේ කිසිම දෙයක් නැහැ කියලා? ඒ විතරකුත් නෙමෙයි, හොඳ කටක් තියෙනවා. ඇති වෙනකම් මේ කටින් කතා කරලා නරක අයව හොඳ කරන්න පුළුවන්කම තියෙනවා. හොඳ අයව තව තවත් හොඳ කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් කොහොමද කියන්නේ මට කිසිම දෙයක් නැහැ කියලා? ඒ විතරකුත් නෙමෙයි, හොඳ අත් දෙකක් තියෙනවා. යම් කිසි විදිහකින් කෙනෙක් වැටෙන්න යනවා නම් එයාව මේ අත් දෙකෙන් අල්ලන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා ඔබ කොහොමද කියන්නේ ඔබට කිසිම දෙයක් නැහැ කියලා? සියලු දෙනාට මම ආරාධනා කරනවා මුලින්ම ඔබ සියලු දෙනාම S2 පියාගෙන mindfully වෙන්න. එහෙම නැත්නම් S2 පියාගෙන close your eyes and you can be mindful, think about yourself. ඔබ ගැන විනාඩියක් අරගෙන හිතන්න. S2 පියාගෙන ඔබට පුළුවන්කම තියෙනවා ඔබ ගැන හිතන්න. මොහොතක් ඔබ ගැන හිතන්න. ඒ වගේම ඔබට පුළුවන්කම තියෙනවා මේ අවස්ථාවේදී අපි චුටි අහුම්කන් දීමකට යන්න පුළුවන්කමක් තියෙනවා. විශේෂයෙන්ම ඔබට පුළුවන්කම තියෙනවා මෙන්න මේ සංගීත කාණ්ඩයට අහුම්කන් දෙන්න. අහුම්කන් දීලා අපි බලමු
අපේ මේ වැඩසටහන ආරම්භ කරන්න හිත රිලැක්ස් කරගන්න, හිත නිදහස් කරගන්න, හිත නිදහස් කරගෙන අපිට පුළුවන්කම තියෙනවා මෙතනින් එහාට යන්න විනාඩියක් දෙකක් S2 පියාගෙන ඔබට පුළුවන්කම තියෙනවා විශේෂයෙන්ම ඔබේ සිත එක අරමුණකට තියාගන්න. So try your best to concentrate, close your eyes and try your best to concentrate. At the same time, you can listen to this music too. මේ සංගීත පාඩියට අහුම්කම් දෙන්න, හිත ඉතාමත් කරගන්න, සැහැල්ලුවටපත් වෙන්න, සතුටටපත් වෙන්න, ලිහිල් වෙන්න. Try your best to be mindful and close your eyes and focus about yourself. Slowly you can open your eyes. Slowly open your eyes. හිමීට සද්ද නැතුව ඔබේ ඇස් දෙක අරින්න. Right. Dear respected venerable sirs and dear my colleagues, so today I'm very happy to have this opportunity to talk about this your forum, and thank you very much for inviting me to do this kind of a lecture.
and discussion with you all high quality counselors and respected venerable sirs. I am very happy to be here today to share my knowledge with you all. සියලු දෙනාගේම අවසරයි අතිපූජනීය වන්දනීය මහා සංඝරත්නයන් අවසරයි. අද දවසේ ඔබගේ මේ සවිචාර මණ්ඩපයත් සමග සම්බන්ධ වීමට අවස්ථාවක් ලැබීම ඉතාම සතුටු වෙනවා. සවිචාර අර්ධමාසික ගවේෂණාත්මක හමුව මේක ඉතාම වැදගත් මනෝ උපදේශකයන් සඳහා වන ඔබගේ මේ මාසික සාකච්ඡාවට සම්බන්ධ වීමට ලැබීම ආරාධනා කිරීම සම්බන්ධයෙන් මගේ ස්තුතිය පුද කරමින් අද දවසේ අපි කතා කිරීමට අපේක්ෂා කරන බුදු කුසලතා උපදේශකයන් සඳහා බුදු කුසලතා කියන මාතෘකාව යටතේ සාකච්ඡා කිරීමට අපේක්ෂා කරනවා. So what is the soft skill? මේ බුදු කුසලතා කියලා කියන්නේ මොනවද? විශේෂයෙන්ම අපි ගත්තාම අපිට අපේ ජීවිත තුළදී සාර්ථකත්වයට පත් වෙන්න අපිට කරුණු කීපයක් තියෙනවා. ඒ කරුණුත් එක්ක අපි ඊටාම වැදගත් විදියට සැලකුවොත් මේ බුදු කුසලතා කියන ඒවා ජීවිතයට ඊටාම වැදගත් වෙනවා බුදු කුසලතා කියන එක. Soft skill. How we are going to work with this one? As for the counselors, always we really need to focus about the soft skill. Not only for the counselors, as professionals, as a venerable sirs, everybody. We really need this kind of techniques to work in a very smooth way to function your organization and all. ඔබේ ආයතනේ, ඔබේ විහාරස්ථානයේ මේ සියලුම දේවල් මනාව පවත්වාගෙන යන්න අපිට ඊටාම වැදගත් වෙන කරුණු කීපයක් තමයි මේ බුදු කුසලතා කියලා කියන්නේ. ප්‍රධාන වශයෙන් ගත්තාම what is soft skill? Soft skill කියලා කියන්නේ it can be used as a complete management tools for any given situation without any discrimination. It is basically focused about understanding yourself, motivating yourself, managing your own emotion, your goals, intention, responses, behavior and all. Similarly, given attention to understand others, recognizing other people's emotion and cope with their anger. බුදු කුසලතා කියලා කියන්නේ ප්‍රධාන වශයෙන්ම ගැටුමක් පරිකලමනාකරණය කර ගැනීමට අවශ්‍ය කරන විධික්‍රම රාශිය. ඒ වගේම එහිදී අපි ප්‍රධාන වශයෙන් කතා කරන කරුණු කාරණා කීපයක් තියෙනවා. විශේෂයෙන්ම ඔබ පිළිබඳ පැහැදිලි අවබෝධයක් ඔබට අවශ්‍යයි. මම මුලදිම කිව්වා S2 පියාගෙන චුට්ටක් ඔබ ගැන හිතන්න කියලා. ඔබ පිළිබඳ පැහැදිලි අවබෝධයක් ඔබට අවශ්‍යයි. ඒ වගේම ඔබේ අනාගතයේ අපේක්ෂා බලාපොරොත්තු චර්යාවන් මේ පිළිබඳත් ඔබට විශේෂ අවධානයක් යොමු කරන්න ඕන. ඒ විතරකුත් නෙමේ කොහොමද ඔබ අනිත් පුද්ගලයාගේ චිත්ත වේග හඳුනාගන්නේ? අනිත් පුද්ගලයාව කොහොමද ඔබ අනිත් පුද්ගලයා හඳුනාගන්නේ? ඒ වගේම අනිත් පුද්ගලයාගේ චිත්ත වේග හඳුනාගන්නේ කොහොමද? ඔබගේ චිත්ත වේග කොයි ආකාරයටද පාලනය කරගන්නේ? මෙන්න මේ කියන දේවල් තමයි මූලික වශයෙන් අපි මේ බුදු කුසලතා හරහා ඉගෙනීමට අපේක්ෂා කරන්නේ. මේ ගැන කතා කරද්දී බටහිර මනෝවිද්‍යාව පැත්තෙන් බෞද්ධ මනෝවිද්‍යාව පැත්තෙන් අපිට කරුණු රාශියක් මේ ගැන සාකච්ඡා කරන්න පුළුවන්කම තියෙනවා. Dr. Daniel Goleman and many psychologists mention 5 basic components of the emotional intelligence: self-awareness, self-regulation, internal motivation, empathy, and social skills. Basically, whenever we talk about the emotional intelligence, the most important thing is to know about ourselves, self-awareness. Once we know about ourselves, it is really easy for us to deal with ourselves. Not only that, self-regulation. So how you are going to control your emotions? Because basically, there are a lot of issues nowadays. Even the Russia and Ukraine, Afghanistan,
there are many places having the issues due to the emotional self-regulation. People really don't have this one. And internal motivation, not only that, why you have gathered today here, why you have gathered here, basically because you know that you all want to know more and more about your subject, counseling. You are thinking to learn. That is really good motivation. Always as a counseling psychologist, as a counselor, we want to gather more information and new information, new techniques to deal with the client or the counseling. So internal motivation, now most of them are work after working Chundika, and also even then 7 o'clock you gather here to have the very good motivation. Empathy in counseling, in psychology, this is one of the most important word we call empathy. සහකම්පනය. ඔබ උපදේශන වෘත්තියේ යෙදෙන බොහෝ දෙනෙක් හැටියට සහකම්පනය, empathy ගැන අපි ගොඩාක් තොරතුරු දැනගන්න ඕන. Social skills, how you are going to deal with the people. Even whenever you have the family, you have to understand about your family members. You have to understand about their emotions. So this is really important aspect for us to go further in the counseling sessions. එනිසා විශේෂයෙන්ම මේ ඩැනියල් ගෝල්මන් කියන ආචාර්යවරයා ප්‍රධාන වශයෙන් කරුණු රාශියක් කතා කරලා තියෙනවා. ඒකෙන් ප්‍රධාන වශයෙන්ම වැදගත් වෙන කරුණු කීප පිළිබඳ අවබෝධය, ඒ වගේම අපිව කොයි ආකාරයෙන්ද අපි පාලනය කරගන්නේ කියන එක, අභිප්‍රේරණය, මොටිවේෂන්, සහකම්පනය, ඒ වගේම සමාජ කුසලතා. මම හිතන්නේ අතීත කාලේ ලංකාවේ මේ සමාජ කුසලතා කියලා විෂයකුත් තිබුණා. ඇයි ඒ වගේ විෂයක් තියෙන්නේ? සමාජයේ ඔබ ජීවත් වෙනකොට ඊටාම අවශ්‍ය කරන කාරණා කීපයක් තිබෙන නිසා තමයි මේ සමාජ කුසලතා කියන විෂයක් අලුත් වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම අපි හෙල්ත් ගැන ගත්තාම මේ හැම දෙයකින්ම අද ඔබ එකතු වෙලා ඉන්නේ මෙතෙන්ට හොඳ නිරෝගී පුද්ගලයන් පිරිසක් බිහි කිරීමේ ඉන්ටෙන්ෂන් එක ඇතුළේ, චේතනාව ඇතුළේ. ඒ නිසා දැන් නිරෝගීකම කියලා කියන්නේ මොකක්ද? what is health? නිරෝගීකම කියලා කියන්නේ මොකක්ද? නිරෝගීකම කියලා කියන්නේ කායික, මානසික, සමාජීය සහ ආධ්‍යාත්මික නිරෝගීකම. එතනදී මං එන්න ලෑස්ති වුණේ සමාජීය නිරෝගීකම කියන එක, social health. අපි දැන් මේ වගේ කණ්ඩායමක් හදලා අපේ බුද්ධඝෝෂ සහෝදරයොත් එක්ක කොහොමද අපි මේ වගේ ගමනක් යන්නේ කියන තැනට ඉතාම වැදගත් වෙනවා මේ social health කියන එක. බොහෝ වෙලාවට අපි කිසි දෙයක් අපේක්ෂාවක් නැතුව තමයි මෙතෙන්ට සම්බන්ධ වෙලා ඉන්නේ. අපේ තියෙන මුදලකුත් වියදම් කරගෙන ඇයි මෙහෙම එකතු වෙන්නේ? මේක තමයි social skills, social health කියලා කියන්නේ. අපිට මිනිස්සු අවශ්‍යයි. මිනිස්සුත් එක්ක කතා කරන්න අවශ්‍යයි. ඇහුම්කන් දෙන්න අවශ්‍යයි. එයාලට උදව් කරන්න අවශ්‍යයි. මෙන්න මේක තමයි සමාජීය නිරෝගීකම කියලා කියන්නේ. එක දූපතක මිනිස්සු මිනිහෙක් තනි වුණා සුනාමියකින් පස්සේ. එයා බැලුවා මැණික් ගොඩ ගහලා සියලුම මැණික් ටික ගෝණි වලට දාගත්තා. ඊටාම කැමැත්තෙන් ගෝණි 5ක් 6ක් පිරෙව්වා. ඊළඟ දවසෙත් මෙයාට මහන්සි දැන් මැණික් පුරවලා ඊළඟ දවසෙත් මැණික් පිරෙව්වා. පුරවලා දැන් දවසක් දෙකක් බලාගෙන හිටිය. මෙයා ඊට පස්සේ මැණික් ගෝණි වලට පයින් ගැහුවා. ඇයි? කතා කරන්න කෙනෙක් නෑ. මැණික් ගෝණි වලට පයින් ගහලා දැම්මා. දාලා ඉවර වෙලා කල්පනා කර කර ඉති. එයාගේ අල්ලපු වත්තේ එයාගේ යාළුවෙක් හිටියා. යාළුවෙක් මෙයා තරහකාරී. මේ දෙන්න ඉඩමකට ආරවුලක් ගිහිල්ලා තරහ වෙලා හිටියා. ඈතින් එනවා දැක්ක ඒ පුද්ගලයා මෙයා දන්නවා මේ ඉන්නේ මෙයා කියලා දුවගෙන ගිහින් බදාගත්තා. ඇයි? දවස් දෙකක් විතර කතා කරන්න. ඒ නිසා මතක තියාගන්න මේ සමාජීය සෞඛ්‍ය කියන එක උපදේශනයේදී තාම අවශ්‍ය කරන දෙයක්. මොනවාද මේ soft skill කියලා කියන්නේ? What are the soft skill? This term often associated with the person's EQ, emotional quotient. Person's EQ, emotional quotient. Cluster of personality trait, social graces, communication, language, personal habit,
friendliness, strong work ethics, positive attitude, good communication skills, time management abilities, problem solving skills, acting as a team player, self confidence, ability to accept and learn from the criticism. That's very important for us to focus about that one. Flexibility, adaptability, and optimism. These are the very, very important soft skills. I think for not only the counselor, this is really need for the every human being, not only for the counselor. As a professionals, this is really need. As a venerable sirs, this is really need practical. As a teacher, so always we need this kind of a soft skill. Why? Because we can transfer our knowledge and also we can communicate with them very effectively whenever you are able to do in the communication skills. Mr. Vandika, is that okay to go with this work language like this way? Yeah, that's okay. Quite all right. Yeah. So we have to focus about these kind of issues. How you have the self-confidence, Atma Saktiya, ප්‍රශ්න විසඳා ගැනීම, කණ්ඩායම් හැඟීමෙන් ක්‍රියා කිරීම, ඒ වගේම අපිට පුළුවන්කම තියෙනවා විවේචන වලට මුහුණ දෙන්න පුළුවන්කම තියෙනවා. So we can also focus about how you are going to focus about the criticisms. විවේචන වලට මුහුණ දෙන්නේ කොහොමද? ඒ වගේම ඕනම තැනකදී අපි විවිධ පුද්ගලයෝ සමග සම්බන්ධතාව පවත්වන්නේ කොහොමද? හිත මිත්‍රකම, ඒ වගේම යම්කිසි වැඩ කරන තැනකදී work ethics කියන ඒවා, ආචාර ධර්ම, මෙන්න මේ සියලුම දේවල් කාලය කළමනාකරණය කර ගැනීම, මේ දේවල් උපදේශකවරයෙකුට ඉතාම අවශ්‍ය කරනවා. උපදේශකවරයෙකුට ඉතාම අවශ්‍ය කරන දේවල් තමයි. ටයිම් මැනේජ්මන්ට් ගැන මම කිව්වොත් එහෙම පොඩි උදාහරණයක්, විශේෂයෙන්ම ඔබ දන්නවා උපදේශන සැසියක් කරනකොට අපි පැයක් ගන්නවා නම් දැන් හදිසියෙවත් මට ආරාධනා කරලා තියෙන්නේ 7 ඉඳලා 8 වෙනකන් 8 ඉඳලා 8:00 වෙනකන් සාකච්ඡාවට. මම දැන් ක්ෂණිකව කියනවා මගේ දේශනය අවසానයි. ඔබට මොකද හිතෙන්නේ? මගේ දේශනය අවසానයි කියලා කියනවා. ඒ නිසා උපදේශනයේදී මම තව දවසක අවශ්‍ය වුණොත් සාමාන්‍යයෙන් හොඳ ටොපික් එකක් තියෙනවා, ඒක මම කරන්නම් common mistake done by the counselor කියලා. පොදු වැරදි උපදේශකවරයෙක් කරන. ඒකෙදී අපිට තියෙන්න උන we are not taking time to termination. හැම වෙලාවකම ඔබ උපදේශන සැසියක් කරනකොට ඔබ දැනුවත් කරන්න ඕන අපි ළඟට ඇවිල්ලා ඉන්න උපදේශිතයා. උපදේශිතයා කියලා කියන්නේ කවුන්සලි කියන එකට තියෙන හොඳම ට්‍රාන්ස්ලේෂන් එක. දැන් ක්ලයන්ට් කිව්වොත් එහෙම counselor and client කියපුවම ඒක ඒ තරම්ම ගැලපෙන්නේ නැහැ. counselor and counselee කියන එක ගැලපෙනවා. සිංහලෙන් අපි කියනවා නම් උපදේශිතයා සහ උපදේශකවරයා. ඒකේ නියමාර්ථය අපිට ගන්න පුළුවන්කමක් තියෙනවා. right? And so අපි ශනිකවම අපි දැන් පැයක් මම හිතනවා 7ට පටන් අරගත්තා. 8 වෙනකොටම ශනිකවම කියනවා හරි දැන් අද සෙෂන් එක ඉවරයි, ඊළඟ සතිය ආයේ අපි රෑ 7ට හම්බ වෙමු කියලා. මෙහෙම කියපු ගමන් මේ අපි ළඟට එන උපදේශිතයාට හරි අමාරුයි. මොකද පැයක් ගොඩනගලා self confidence ඇති කරලා උපදේශකවරයා පිළිබඳ පැහැදිලි අවබෝධයක් ලබාගෙන ඉන්නේ විනාඩි 30ක් විතර ගියාට පස්සේ. එතකොට අපි ශනිකවම කියනවා අද සෙෂන් එක ඉවරයි, ඊළඟ සතිය හම්බ වෙමු කියලා. බෑ එතකොට තමයි මේ උපදේශිතයා සියලුම දේවල් ගොනු කරගෙන අවශ්‍ය කරන වචන එකතු කරගෙන කතා කරන්න පටන් ගන්නවා. ඒ නිසා විශේෂයෙන්ම මේ වගේ මෘදු කුසලතා උපදේශකවරයෙකුට මම හිතන්නේ ගොඩාක් ප්‍රයෝජනවත්. How we are going to work with this one and how we can train and learn from this one. So when we talk about the emotional intelligence, is the capacity to be aware of, control and express one's emotion and to handle interpersonal relationships logically and empathetically. So how you are going to work with the soft skill?
So be aware, control and express one's emotion. ඒ වගේම අන්තර්පුද්ගල සම්බන්ධතාවය විශේෂයෙන්ම සහ කම්පනයෙන් යුක්තව කොයි විදිහටද කටයුතු කරන්න කියන එක අපි මේ දේවල් වලදී සාකච්ඡා කරනවා, දැක ගන්නවා, කතා කරනවා. right? ඒක ඊටාම වැදගත් වෙනවා. ඒ වගේම විශේෂයෙන්ම මේ අපි කතා කරන soft skill කියන එක. දැන් ඔබ දන්නවා උපදේශනයේ පිළිබඳ විවිධ සහතික ඔබට තියෙන්න පුළුවන්කම තියෙනවා. ඒවා මොනවද? ඒ කියලා කියන්නේ hard skill. දැන් මේ කම්පියුටරේ මගේ ප්ලාස්ටික් කෑලි ටිකක් තියෙනවා, පොඩි මොනිටරයක් තියෙනවා, පොඩි ලයිට් එකකින් කැමරාවක් තියෙනවා, වයර් කෑලි ටිකක් තියෙනවා. හැබැයි මේ ටික තිබුණොත් ඇද්ද අද මේ ඔන්ලයින් දේශනය කරන්න බෑ. අනිවාර්යයෙන්ම මේ හાર્ඩ්වෙයාර් වලට අමතරව අනිවාර්යයෙන්ම අපිට අවශ්‍ය කරන software, Zoom කියන software එකෙන් තමයි අපි මේ දේශනය කරන්නේ. ඒ නිසා ඔබටත් ඒ වගේම hard skill කියලා කියන්නේ සහතික. මේ සහතික වලින් පමණක් මේක කරගෙන යන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අපිට අවශ්‍ය කරනවා අනිවාර්යයෙන්ම මේ මෘදු කුසලතා ටිකක් අපිට අවශ්‍ය කරනවා. ඒ තැනට අපි එන්න ඕන මෘදු කුසලතා වලට. right? විශේෂයෙන්ම soft skill කියන එක. මේ soft skill කියන එකෙන් තමයි මිනිසුන් හඳුනාගන්නේ, මිනිසුන් කතා කරන්නේ, සංනිවේදන හැකියාව දියුණු කරගන්නේ. ඔබට මිනිසෙක් හැටියට ඇරිස්ටෝටල් කිව්වා man is a social animal කියලා. මිනිසා සමාජ සත්වයෙක් කියලා. අපිට ඔබ හිතන්නකෝ ඇයි මේ වගේ ෆෝරම් එකක් සවිචාර කියලා එකක් හදාගෙන ඔබ මාසෙකට හම්බ වෙන්නේ? අපි මිනිසුන්ට ඇයි කතා කරන්නේ? ගොඩාක් කතා කරන්න ඕන. ඇහුම්කන් දෙන්න ඕනේ. ඇයි? අපි මිනිස්සු නිසා. ඒ නිසා මේ මෘදු කුසලතා ඉතාම අවශ්‍ය කරනවා අපේ ජීවිත, විශේෂයෙන්ම සයිකොලොජිස්ට් කෙනෙක් හැටියට, කවුන්සලර් කෙනෙක් හැටියට කටයුතු කරද්දී ඉතාම වැදගත් වෙනවා මේ මෘදු කුසලතා. ඒ නිසා as a person you have to improve these soft skills. Once you develop the soft skill, what you can gain? ඔබ මේ මෘදු කුසලතා දියුණු කරගත්තට පස්සේ මොනවාද ඔබ අපේක්ෂා කරන්නේ මේ තුලින්? ඔබට මොනවාද ලබා ගන්න පුළුවන්කම තියෙන්නේ? මෙන්න මේ දේ ඉතාම වැදගත්. So sometime if Mr. Chundika, if electricity gone within 2-3 minutes, I can log with the other laptop and all. Okay, That's all right. Don't worry. Yeah, if there is anything happen, then within 2 or 3 minutes I will log into other laptop. So basically what we can gain, complete management as a like Chundika, as a bank professionals. So always have to deal with the people, have to solve their issues, problems, and to give some kind of solutions. So complete management. ගැටුම් निराකරණය කරගන්න පුළුවන් ඉතාම හොඳට ඔබ මේ මෘදු කුසලතා දියුණු කරගත්තා. පිට happiness in life. ඒ වගේම ඔබට පුළුවන්කම තියෙනවා ජීවිතේ ඉතාම සතුටින් ඉන්න කෙනෙක් බවට පත් වෙන්න. ඒ විතරකුත් නෙමේ, better job performance. ඔබ දන්නවා විශේෂයෙන්ම ආතතිය වගේ දේවල් මට දවසක අවශ්‍ය නම් ආතතිය ගැන කතා කරන්න පුළුවන්. ආතතිය ජපානයේ බොහෝ වෙලාවට ඔබ දන්නවද ටර්ම් එකක්ම හැදිලා තියෙනවා, කරොසි කියලා. කරොසි කියලා කියන්නේ වැඩිපුර වැඩ කිරීම නිසා ආතතියට පත්වීම, මරණයට පත්වීම. ජපානයේ විශේෂයෙන් සමහර අය පැය 12ක් 13ක් 14ක් වැඩ කරනවා. right? එහෙම කරලා වැඩිපුර වැඩ කිරීම නිසා ආතතියටපත් වෙලා ආතතියෙන් මරණයටපත් වෙනවා. ඒ නිසා අනිවාර්යෙන්ම මේ මෘදු කුසලතා තුළින් අපිට පුළුවන්කම තියෙනවා හොඳ ජොබ් performance එකක්, අපිට ගිහිල්ලා හොඳ ප්‍රොඩක්ට් එකක් දෙන්න පුළුවන්කම තියෙනවා. දැන් ඔබ හිතන්නකෝ අපි කාන්තාවන් ඉන්නවා, ඒ කාන්තාව කෑම උයනවා. සමහර දාට කියන්නේ දැන් අපේ අම්මලා කෑම හදනකොට සමහර දාට ඉතාම රසයි. සමහර දාට ඒ තරම් රසක් නැහැ. ඇයි? දැන් දානයක් වෙන දවසට එහෙම පාරට සුවඳ එනවා.
ඒ තරමට වෙනවා ලුණු බලන්නේවත් නැත. ඇයි ඒ? mindfulness එක සතියෙන් සිහියෙන් යුක්තව තමයි උයන්නේ. අපි සම්පූර්ණ අපේ අවධානය එකට යොමු කරලා තියෙනවා. එතකොට ආතතියක්වත් මොනවත් නැහැ. හොඳ ප්‍රොඩක්ට් එකක් එළියට එනවා. ඒ වගේම තමයි ගාමන් ෆැක්ටරිස් වල අනිවාර්යයෙන්ම දැන් ෆොරින් කම්පැනිස් මේ වගේ බඩු ගන්නකොට අනිවාර්යයෙන්ම කවුන්සලර් කෙනෙක් ඉන්න ඕන. වැඩ කරන අයගේ වෙල්ෆෙයාර් සිතාම හොඳට තියෙන්න ඕන. එහෙම මුලින්ම සමහර අය ඇවිල්ලා බලන්නේ කවුන්සලර්ගේ රූම් එක. කොහොමද කවුන්සලින් හොඳට යනවාද කියලා. මොකද මිනිස්සුන්ට ප්‍රශ්න තියාගත්තොත් එහෙම හොඳට මහන්න පුළුවන් කමක් නැහැ. ඒ දේවල් කරන්න පුළුවන් කමක් නැහැ. හොඳ ප්‍රොඩක්ට් එකක් දෙන්න. To do some product, you have to be mindful and happy. So for that, better job performance you can gain through this sub-skill. Not only that, avoid conflict and displeasure. So if there is any kind of conflicts and displeasure, the best thing is to develop your soft skill so you will be able to manage all that. Build a strong relationship. So man is a social animal. මිනිසා කියලා කියන්නේ සමාජ සත්වයෙක් කියලා ඇරිස්ටෝටල් කිව්වා. So we have to have the relationship. අපි ගත්තොත් එහෙම social media තියෙනවා. So why the social media? Basic thing is to have the relationship. Some of them are very highly happy about their likes, comments and share. So this is also some kind of the building a strong relationship. If somebody have more than 2-3 million also, some of the songs, some people, so they have 2-3 millions and all some comment, sharing and likes. So we really need to build a strong relationship, bring success in all. Why we are doing counseling, why we are having this kind of a Savichara monthly discussion forum, to bring success in all. අපි සියලු දෙනාටම අවශ්‍ය වෙනවා අපි සතුටින් ඉන්න. ඒ විතරකුත් නෙමෙයි අනිත් අයව සතුටින් තියන්න. So you are trying that. So Venerable Buddhaghosa, some other Venerable Sirs, so all you are trying to be happy and success. For that we really need the soft skill. We really need the soft skill. So what are the most valuable soft skill? මොනවාද වැදගත්ම බුදු කුසලතා ටික? One is communication skills, another one is people's skill, relationship skill, emotional skills and leadership skills. sannivedana හැකියා දියුණු කරගෙන කතාව, ඇහුම්කන් දීම, body language, අංග ලක්ෂණ මේ සියලුම දේවල් තුළින් ඔබට පුළුවන්කමක් තියෙනවා sannivedana හැකියාව උපරිම තලයකට දියුණු කරගන්න. සම්බන්ධතා උපරිම තලයකට පවත්වා ගන්න. සම්බන්ධතා උපරිම තලයකට පවත්වා ගන්න. emotional skills, චිත්ත වේගාත්මක හැකියාවන් උපරිම තලයකට දියුණු කරගන්න. නායකත්වයේ ඔබ අපේ ස්වාමින් වහන්සේලා යන හැම තැනකම මේ නායකත්වයේ දක්වනවා. So leadership skills, these are the most valuable soft skills we really need to develop. මෙන්න මේ වගේ sannivedana, සම්බන්ධතා, චිත්ත වේගාත්ම හැකියා සහ නායකත්වයේ කියන දේවල් ඉතාම වැදගත් වෙනවා. So when we talk about the communication, this is to be also as one of the topic to talk in maybe like monthly forum. What is communication skills? Effective communication, developing, preparing, listening, understanding, speaking and asking. These are very, very important for us to focus. You know, whenever we are speaking, we have to develop the sentences. We have to pronounce the sentences, words in a very effective and clear manner. Listening, understanding, speaking, and asking. That's really important for us to focus and asking. So try 2-3 minutes to listen this and also give me the feedback about how many sounds you can hear from this. That is 2 questions I am asking from you all. And another one is
how many sounds are there, and also then what are those sounds? That is my question. So please focus about them. Listen 2-3 minutes very attentively. Listen very carefully. This is listening practice, and tell me how many sounds you can hear and what are those sounds. මේකේ ශබ්ද කීයක් තියෙනවද? ඒ ශබ්ද මොනවද? Right. ශබ්ද කීයක් ඇහුණද? මොනවද ඒ ශබ්ද? One by one. එක එක්කෙනා කියන්න පටන් ගමු. මට නම් 3ක් වගේ තමයි ඇහුනේ මගේ අර ලයින් එකේ කියලා. මට කුරුලන්ගේ ශබ්ද ඇහුණා, ගංගා කලායනයේක අර පියෝනා කියන්නේ මේ ඉන්ස්ට්‍රුමන්ට් එකේ ශබ්ද 3ක් විතරක් මට ඇහුණා. Right. Others? අනිත් අය? අපි පොඩ්ඩක් සාකච්ඡා මාර්ගයෙන් යමු. කවුද? සංජීව රත්නායක, නිරෝෂන් මහත්මයා, අනෝෂා. So all you can give your feedback. Asanki, Jayasekara, Bimali, Bimal Liyanage, Chammi, Deepthi. So all you can give your Mayuru. And Venerable Sirs. Professor, Mama Sanjeeva. Yes. මගේ දෙකම මේ ස්වභාව ධර්මයේ තියෙන විවිධ ශබ්ද කීපයක්ම ඇහුණා. වතුර ගලායන ශබ්ද, වතුර දියැලේ ඒ වැටෙන ශබ්ද දෙවිදියකට ඇහුණා. කුරුල්ලන්ගේ ශබ්ද සහ තවත් දස් කොළන් වල වගේ පොඩ්ඩක් ස්වභාව ධර්මයේ තියෙන ශබ්ද 4ක් වගේ තමයි මට තේරුනේ.
මම අනිත් අය Hello, doctor. yes Hello. yeah මම විමල්. yeah ඩොක්ටර් මට මේකෙදි අර දියැලෙන් වතුර වැටෙන සද්දය වුණා, වතුර ගලාගෙන යන සද්දය වුණා, හුළඟේ සද්දය වුණා. තව ටිකක් අපැහැදිලිව මේ හියුමන් සවුන්ඩ් එකක් ඇහුණා, මේ මනුෂ්‍ය සද්දයක් ඇහුණා. ඒක ටිකක් අපැහැදිලිව ටිකක් දෝංකාරයක් වගේ. තව කුරුළු කෑ ගහනවා වගේ සද්දෙකුත් ඇහුණා. ඒ ටික තමයි ඇහුනේ ડોක්ටර්. others අනිත් අය yes මටත් ඒ අනිත් අය කියපු විදිහටම වතුර ගලාගෙන යන සද්දය, ගස් කොළන් නිකන් සෙලවෙන සද්දේ සහ අර වතුර ගල් පරවල වැටිලා අර ඇදිලා එන නිකන් ඒ සද්ද ටික තමයි ඇහුනේ අර ෆස් බීම් වාදනයත් එක්ක. yes මලිකා දිසානායක yes Binitu Damayanti so all you can give your feedback ආය චුට්ටක් හොඳින් බලන්න ශබ්ද ගොඩාක් තියෙනවා තුනට වඩා ශබ්ද ගොඩාක් තියෙනවා right so active listening is very important how we are going to listen very carefully this is one of the very major tool for the counselor so when you are speaking speak clearly direct language loudly no slang develop flow pace voicing logical well connected mastery of the topic know what you talk be competent be accurate develop style and art of speech that's very important for the counselor speaking skills speak very clearly direct language ඍජු භාෂාව අවශ්‍ය ප්‍රමාණය vibration sound develop flow so should be the flow pace pausing අදාළ තැන නවත්තන එක logical තර්කානුකූල බව well connected this is really important while we are talking to the counselee what you talk be competent be accurate මේ සියලුම දේවල් උපදේශකයෙකුට ඉතාම වටිනවා well connected අපිට මේ හොඳට එකින් එකට සම්බන්ධතාවයක් තියෙන්න ඕන පැයක් අපි කතා කරනවා නම් දැන් මං අද මේ බුදු කුසලතාම ගැන කතා කරන්න ඕන වෙන පැත්තකට මගේ ටොපික් එක ගියොත් එහෙම well connected වෙන්නේ නැහැ අපි දැන් උදාහරණයක් ගත්තොත් කොවිඩ් ගැන කතා කරමු කොවිඩ් හරි ප්‍රශ්නේද නැත්නම් අපි ගිහිල්ලා හම්බ වෙලා මේ වගේ දේශනයක් කරනවනේ කොවිඩ් කියපු ගාම මතක් වෙන්නේ චයිනා වුහාන් වල තමයි කොවිඩ් පටන් ගත්තේ කොවිඩ් පටන් අරගෙන ඉතාලියට ගියා
ඉතාලියෙන් එක ඉන්දියාවට ආවා. ඉන්දියාව කියලා කියන්නේ හින්දි භාෂාව කතා කරන්නේ. හින්දි ෆිල්ම්ස් ගැන කියපුවාම මුළු ලෝකෙම දන්නවා හින්දි ෆිල්ම්ස්. ශාරුක් ખાન කියපුවාම නොදන්න කෙනෙක් නැහැ. පහුගිය දවස්වල ශාරුක් ખાන්ගේ පුතා ඩ්‍රග්ස් අරගෙන වුණා. ඩ්‍රග්ස් කියන එක දැන් ලෝකෙටම පුදුම ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. මේ ඩ්‍රග්ස් පිළිබඳ කන්දකාඩු වල තියෙනවා පුනරුත්ථාපන මධ්‍යස්ථානය. අපි පටන් ගත්තේ කොවිඩ් වලින්. හැබැයි කන්දකාඩු වලින් තමයි නැවත. එතකොට මේ සම්බන්ධයක් නැහැ. එකකට එකක් ගිහිල්ලා සම්බන්ධ තියෙන. ඒ නිසා අපිට මෘදු කුසලතාවලදී මේක ඉතාම වැදගත් වෙනවා. How you have to talk in a very good manner. Speaking clearly, direct language, loudly, no slang. Developing flow, pace, pausing, logical, well connected. Mastery of the topic. Know what you talk. Be competent. Be accurate, develop a style and art of speech. That's very important, right? And also self-regulation. Self-regulation basically means we have to have our self-control. Many people have the suicide. When we talk suicide, so always we remember the Tanamalvila in Sri Lanka. Even in the world, it comes to the number 1, 2 village in suicide rates, Sri Lanka, and also the Tanamalvila. If you go to Tanamalvila for the research or any other things, they all no need to ask the question, no need to prepare the questionnaire. These people, they know what the researchers are asking. පරීක්ෂකයෝ ඇවිල්ලා අහන්න ප්‍රශ්න ඉඩක් තියන්නේ. මගේ නම මහත්තයා අවුරුදු 34යි. මගේ වයස 34යි. මගේ නම සාන්ත. මම දැන් ජීවත් වෙනවා. මගේ පවුල දෙන්නෙක්ම සියදි විනාශාගත කණේරුවට කාලා. මම දෙසරයක් කණේරුවට කෑව. හැබැයි මැරුණේ නැහැ. මම කුලී වැඩ කරන්නේ. මේ සියලුම තොරතුරු ටික කට්ටිය දෙන්න. Right? So self control, trustworthiness. These are very important for us to focus about the counseling, because people always believe you. So that's why they reveal every details. එයාලා සියලුම කරුණු ටික කියන්නේ තමන් අපිව හොඳට විශ්වාසවන්ත වෙන්න ඕන. එතකොට social team work and collaboration, කණ්ඩායම් ක්‍රියා කිරීම, නායකත්වය, fairness, සාධාරණ බව, විශ්වාසය, responsible, වගකීම සහ transparency, විනිවිදභාවය. මේ කරුණු ඉතාම වැදගත් වෙනවා උපදේශකවරයෙකුට. අපි responsible, වගකීමක් තිබුණ නැත්නම් අපි ළඟට කවුරුත් ඉන්නේ. Transparency, අපි විනිවිද දකින්න ඕන. හැම කෙනෙකුටම සාධාරණ වෙන්න ඕන. හොඳ නායකත්ව ගති ලක්ෂණ තියෙන්න ඕන. සමාජීය වෙන්න ඕන. එතකොට සාර්ථකව මේ දේ කරන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා වෙලාවත් අඩුකම නිසා මම චුට්ටක් ඉක්මනට කතා කරන්න අවශ්‍ය කෙනෙකුට මේ ප්‍රසන්ටේෂන් එක එවන්න පුළුවන්. තව බලාගෙන ඉදිරියේ සාකච්ඡාවකදී තව ප්‍රශ්න තිබුණොත් එහෙම අපිට කතා කරන්න පුළුවන්කම තියෙනවා. Personal competency, self awareness, self control and self motivation. As a person, you should know about yourself. You have to control about yourself. At the same time, you have to motivate yourself to do the things. Social competencies, social awareness. We have to know about the society. Empathy and social skills. කලිනුත් කිව්වා empathy කියන්නේ මොකක්ද කියන එක. මෙන්න මේ විදිහට empathy කියන එක දැනගත්තාම ඉතාම හොඳයි. If somebody asks you, so you can say about empathy. සහකම්පනය යනු කුමක්ද? Empathy means to recognize others' feeling, the causes of these feelings, and to be able to participate in the emotional experience of an individual without becoming part of it. අපිට උපදේශිතයාගේ තියෙන ප්‍රශ්න හැඟීම් දැනෙන්න පුළුවන්කමක් තියෙනවා, but we can't go with the counseling and do the things. counseling උපදේශිතයා අනන්න පටන් ගත්තොත් අපිට අනන්න බෑ, but we can understand the feeling. So that is we call empathy, සහකම්පනය. Right? And you know, always we really want to have the control the anger and the stress, because you know, when it is we are not like controlling the anger, then there are many issues. What are the emotions? Angry, sad, happy, surprise, embarrassed and disgust. And also whenever we are talking about the
There are Buddhist techniques also related to the anger, how we are going to manage with, speak the truth, so then there is no possibilities to get anger, speak with the kindness, so there is no possibilities to get the anger, speak harmoniously, that's very important, and also like harmonious speech, speak meaningfully, always we should talk meaningfully, suitable conversations, talk about the Dhamma, speak unhurriedly, be calm when speaking to the others, and also speak hurriedly. Yes, we can share the presentation. That's I will do. And you know, like time and timing of the speech, that's very important whenever you talk to the counselee. So you have to think, when I have to give some kind of a homework or techniques. So time and timing of the speech, speak at the right time and right place, that is also very important. Even speaking the truth, one has to wait for the proper time. You know, whenever we have to have the speak the truth, so you have to wait for right time and right place. Otherwise, maybe have some, you know, difficulties. Determination. Determine not to get anger. Set a certain period, say for the whole day or the rest of your life. So I am giving some homework. From today onwards, you can count how many times you are getting angry, the reason why I am getting angry. Maybe after 1 week, you can see the feedback. So how many times and what I have gained from getting anger. So always need to change the attitude. Attitudes is very, very important. So how you are going to change the attitude? Always we have to be a leader, not like a boss. So anger, you see, whenever you are getting anger, you see the face. Some people say, I am not getting angry. But you know, whenever you get angry, other person can recognize and perceive. You see the face. Therefore, always you are doing very great work. This Savichara forum, people helping people, that's very important. Teamwork, always, you know, you are not fell dying, even you go front, middle, and the end. Always we want to focus. Try your best to be focused. Understanding your emotions, that's really important. How you are going to understand, motivate yourself. Always need to do the counsel. Always we have to have the motivation, identify others' emotion and understand. That's really important. Not only yours, others' emotion we have to identify, at the same time also understanding, building relationships. That's very important to keep the relationship. What you are doing in the Savichara, as a man is a social animal, always we really need the connections, relationship, but you know we have to control the relationship. අපි රිලේෂන්ෂිප් සම්බන්ධතා හරියට පාලනය නොකරගත්තොත් ඒවා අන්‍යයන් සම්බන්ධතා බවට පත් වෙනවා. ඒක ඊළඟට ගැටලුවක් ප්‍රශ්නයක් බවට පත් වෙනවා. Always we have to resolve the conflict resolution is very, very important. How we are going to manage anger, that's very important. And always, you know, we have to have positive thinking, sees the invisible, feels the intangible, achieve the impossible. So that is what we call positive thinker. That's very important. Thinking, action, habit, always you have to be positive thinking. And then once you have the thinking, you will go to the positive action. And once you have the positive action, it makes the positive habit, we will get the positive results. So keep one idea into one moment, then you can be well successful. Take one idea, make that one idea your life, think of it, dream of it, live on that idea. Let the brain, muscles, nerves, every part of your body be full of that idea, and just leave every other idea alone. This is the way to success. That is the way great spiritual gains are produced. Therefore, always we all have to have the
very good settings to understand ourselves, understanding others. Control your feeling, always that is very important. And also respect others' emotion. Even the counsel is coming to get the counseling from you, but you have to have the respect. Even the, like those who are the laborer, who are like, washing the washrooms and all. So we have to have the respect. Even in the counseling, whatever they are done a wrong thing, mistakes, but we have to have the respect for others' emotion. Whenever somebody is cry, don't laugh. Always we have to have that one. Mindfulness also very important. Mindfulness meditation is a very powerful tool for developing soft skill, and this has been demonstrated in the number of scientific research. Even the David Richardson Massachusetts University, they are doing a lot of research. Recent neurological research has taken picture of people's brain while engaged in the mindfulness meditation. These pictures illustrate heightened activity in the part of the brain related to the self-awareness. So self-awareness is the foundation for the emotional intelligence. සතිය සිහිය ඊටාම වැදගත්කමක් තියෙනවා. So basically loving kindness, compassion, sympathetic joy, humility, conviction, virtuous learning, sutta, generosity, wisdom will be main focus of Buddhist soft skill to complete management with reference to the Tripitaka. Buddhist soft skill will be one of the great tool for conflict management in the contemporary world. අද ලෝකේ මේ බෞද්ධ මෘදු කුසලතා ඉතාම වැදගත් වෙනවා. කොයි ආකාරයටද අපිට මේ විදිහේ දේවල් කතා කරන්න පුළුවන් කියලා. අද දවසේ උපදේශකවරයෙකුට අවශ්‍ය කරන බුදු කුසලතා ගැන අපි සාකච්ඡා කරා. විශේෂයෙන්ම කොයි ආකාරයටද මේ බුදු කුසලතා උපයෝගී කරගෙන ඔබ ඊටාම හොඳම හොඳ උපදේශකවරයෙක් වෙනවා කියන එක තමයි මගේ අපේක්ෂාව. අද දවසේ දේශනය මෙතනින් අවසానයි. වෙලාව 8යි. So සාකච්ඡාවට අවශ්‍ය වෙලාව විනාඩි 30ක් තියෙනවා. Chandika Mahatya. So now I completed my information given to you, so we can have questions, answers, clarifications, and all. Yes. If there's anything, so you can ask, give the feedback, and have the discussion from here onwards. Yes. Sir, Mama Andro Putapasham. මේ මට මේක සර් පටන් ගත්ත වෙලාව ඉඳලා මට සර් පටන් ගත්ත විදිය ස්ටාර්ටින් එකත් එක්කම මට ආපු තෝට් එක තමයි කවුන්සලින් පැත්ත කවුන්සලර් කෙනෙක් නෙවෙයි අපි රටගෙන ගත්තකම අපි මොකොත් නෑ කියලා මේ මොහොත වෙනකොටත් අපි ඉන්නකොට සර් අපිට නෑ කියලා ඒ සිතිවිල්ලට වඩා අපි තියනවා කියන තැනින් පටන් ගන්න පුළුවන් නම් මේකට වඩා thinking pattern එක වෙනස් කරන්න පුළුවන් ඉන්න සිතිවිල්ල තමයි ආවේ. ඒ කියන්නේ මේ මොහොතෙන් අපි තියෙන sources ටික අපිට පේන්නේ නැහැ නේද? නෑ කියන සිතිවිල්ල විතරයි අපි ගාව තියෙන්නේ. ඒකත් එක්කම thought එක දිගටම ගියා මට ආපු mindset එක තමයි මේක counselors වලට විතරක් නෙවෙයි මේ සමස්ත පුද්ගලයන්ට අවශ්‍ය වෙන දෙයක් මේක කියන එක. අපි රටක් ඉදිරියට යන්න ඕනේ. සමාජයක් ඉදිරියට යන්න ඕන නම් අපි ආර්ථිකයක් ඉදිරියට යන්න ඕන නම් සමස්තයක් විදියට ගත්තොත් මේක එම එක්කෙනා ගාම තීන්දුව ඕන එකක් කියන එක. මොනවා සරිකන් සාමාන්‍ය අපි කොතනද මේක පටන් ගන්න එක ඩෙවලොප් කරන්න පුළුවන්. ඒක ඔය වගේ උදවක් අරගෙන මේක ඉදිරියට යන්න ඕනේ. කියන දේ පොඩ්ඩක් අරින්න. අපි එකතනක සීමාව වෙච්ච දෙයක් නෙවෙයි මෙතන. ඒකට මේක අපි ගාව තිබුණාට ඒක ලොකුවට මම හිතන්නේ සමාජිකත කරන්න පුළුවන්. එසේ වෙතත් මේක සමස්තයක් වලට බෞද්ධ මිනිස්සු ගාව තියෙනකොට අපිට හැම පැත්තම මේක කවර් කරන්න පුළුවන් කියන එක තමයි මගේ අදහස. ඒක අපි කොහොමද ඒක ඩෙවලොප් කරනවා නම් ඒක දියුණු කරන්න පුළුවන්. සරයි අපිට දැන් ඇත්තටම විශේෂයෙන්ම
අපි යම් කිසි මට්ටමකින් මේ දැන් ඔබ වහන්සේලාගේ විහාරස්ථාන මට්ටමින් ඉරුවම් මට්ටමින් ඒ වගේම අපි පල්ලකැලේ ජාත්‍යන්තර බෞද්ධ විශ්වවිද්‍යාලයේ තමා මම අධ්‍යයන සම්බන්ධී කාර්ක ඩීන් හැටියට වැඩ කරන්නේ. ඉතින් එතන අපි ඉගෙන ගන්න සියලුම ළමයිට මේ soft skill project වෙනම කරනවා. ඒක අනිවාර්ය කරලා තියෙන ඩිග්‍රී එකට. යම් කිසි කෙනෙක් මේ මෘදු කුසලතා සම්බන්ධ ප්‍රොජෙක්ට් වලට සම්බන්ධ නොවුනොත් එහෙම අපි ඩිග්‍රිය දෙන්නේ නැහැ. ඒ විතරකුත් නෙමේ BSc BTech වගේ කම්පියුටර් සයන්ස් කරන ළමයිටත් අපි දීලා තියෙනවා අනිවාර්යයෙන්ම අඩුම තරමේ මයින්ඩ්ෆුල්නස් ට්‍රේනින් කියන කෝස් එක කරන්න ඕන. එහෙම නැත්නම් යෝග කරන්න ඕන. ඒ දෙකෙන් එකක් කරන්න ඕන. ඉතින් අපි අපේ මට්ටමින් අපි මේක ආරම්භ කරලා තියෙනවා. ඉදිරියට මම හිතන්නේ විහාරස්ථාන මුල් කරගෙන දැන් ඔබ වහන්සේලාගේ තියෙන පිරිවන අපේ ගෞරවනීය ආචාර්ය මාවර්තේ බද්දිය හඳුනන මගේ කල්යාණ මිත්‍රයෙක් උන්වහන්සේ වගේ ගෞරවනීය හඳුරන් මහන්සේලාටත් පුළුවන්කම තියෙනවා මේක පටන් අරගෙන දැන් ඔබ වහන්සේලා බුද්ධඝෝස හඳුරෝ මේ සවිචාර කියලා මේ වැඩසටහන පටන් අරගෙන ගෙනියන්නේ මේකේ අපි 15 දෙනෙක් කියන්නේ ලොකු දෙයක්. not bad පොඩි දෙයක් නෙමෙයි 15ක් කියන්නේ හොඳටම ඇති මේ මැසේජ් එක දැන් ඔයාලා හෙට මේ 15 තව 15 දෙනෙකුට අනිවාර්යයෙන්ම මේ මැසේජ් එක ගෙනියනවා. ඉතින් ඒක අපි මේ මූලික වශයෙන් ආරම්භ කරලා අර හැම වෙලාවකම කාට හරි දොස් කිය ඉන්නවට වඩා මම නම් හිතන්නේ අපේ පැත්තෙන් අපේ තැනින් මොනවද කරන්න පුළුවන් කියලා. විශේෂයෙන්ම මම දැන් අවුරුදු 10ක් තිස්සේ බන්ධනාගාර වලට උදව් කරන වැඩ කරන පාසල් ළමා නිවාස වැඩිහිටි නිවාස මේවත් එක්ක වැඩ කරනවා. ඉතින් අපේ මට්ටමින් ලොකු සර්විස් එකක් අපිට දෙන්න පුළුවන් රජයට හෝ වෙන ආයතන වලට හරි දොස් කිය ඉන්නවට වඩා as a personal level we can contribute lot. So we will do that and start from that point and we can further go. ඉතින් එහාට යන්න පුළුවන්. So as a දැන් මේ සවිචාරයක හරහා අපිට ඔන්න monthly මේ වගේම නිකන් open Facebook YouTube හරහා මේ වගේ වැඩසටහනක් කරන්න පුළුවන් monthly. එතකොට ගොඩ දෙනෙක් මං හිතන්නේ දැන් අද කාලේ මේ වගේ වෙන පිරිස වැඩි අපිට approach වෙන්න පුළුවන්කම තියෙනවා ළඟා වෙන්න පුළුවන්කම තියෙනවා. අපි social media ගොඩාක් දිනු නිසා ඒ පැත්ත තුලිනුත් අපිට මේ වගේ ක්‍රමවේද සියලු දෙනාටම ළඟා වීමේ communicate කිරීමේ හැකියාවක් තියෙනවා. Okay, so Bomas, thank you. ප්‍රොෆෙසර් මම හැලියකට ධම්මපාල හඳුනනවා. මේ දවස්වල අපිට හුඟක් වෙලාවට එන ප්‍රශ්නයක් තමයි මේ දරුවන් කම්පියුටර් ගේම්ස් වලට සම්බන්ධ වෙලා දෙමාපියන්ට ඒයි පාලනය කරගන්න බැරි මට්ටමට පත් වෙලා දරුවෝ අකීකරු වෙනවා කියන එකත් ඉගෙනීමේ කටයුතු වලට යෙදෙන්නේ නැහැ කියන එකත් දෙමාපියන්ට මෙතෙක් කීකරු වෙන්න පුළුවන් බොහොම ඇග්‍රෙසිව් වෙලා කබර විදිහට හිතකර විදිහකට වැඩ කරනවා කියන්නේ පැමිණිල්ල තියෙනවා මේ අපේ බරපතල විදිහට සමාජයේ. ඔව්. ඔබතුමා මේ සම්බන්ධයෙන් මොකක් හරි මට පෙන්වීමක් හරි එහෙම නැත්නම් දෙමාපියන්ට හෝ දරුවන්ට දී යුතු උපදේශයක් හෝ මොකක් හරි සම්බන්ධයෙන් හිතුවද කියන කාරණේ දැනගන්නයි කතා කරන්නේ. ඔව්. අපේ අන්දරනේ අවසරයි මෙහිමයි දැන් අපිට මේකේ මේ දැන් දෙමව්පියෝ බොහෝ වෙලාවට ඒ වගේ දේවල් කම්ප්ලේන් ඒ වගේ දේවල් කරාට අපිට දැන් තියෙන්නේ මම නම් අහන ප්‍රධානම ප්‍රශ්නේ ඔබට දරුවා සමග පැයක් ඉන්න වෙලාවක් හදාගන්න පුළුවන්ද? ඒ ප්‍රශ්නේ. එතකොට අපි මේ උපදේශනයේ තියෙනවා behavior changes කියන එකට අපි කතා කරනවා. ඒ කියන්නේ චර්යාව වෙනස් කරන්න. හැබැයි චර්යාව වෙනස් කරනවට වඩා ඒකම පැතිකඩක් තියෙනවා modifications කියලා. දැන් හිතන්නකෝ උදාහරණයක් ගත්තොත් එහෙම අපිට පුළුවන්කම තියෙනවා දැන් යම් කිසි විදියකින් දරුවෙක් ෆෝන් එක භාවිතා කරනවා. හැබැයි අපිට මේ ෆෝන් එක හරහා chess game එකක් දෙන්න පුළුවන්කම තියෙනවා. ඒකට චුට්ටක් අබ්බැහි වුණාට කමන්නේ ෆෝන් එකේ හැබැයි ෆෝන් එකේ මෙයා chess game එකටයි අබ්බැහි වෙලා තියෙන්නේ. ෆෝන් එකත් එක්ක අදින්න පුළුවන් chess game එකක්. එතකොට මෙයාගේ බුද්ධිය වර්ධනය වෙනවා. අනිවාර්යෙන්ම අර වෙන මොනා හරි ඔය දේවල් බල ගේම් එකක් ගහනවටත් වඩා මේකත් ගේම් එකක්. එතකොට මෙයාට පුළුවන්කම තියෙනවා
chess game එකක් ෆෝන් එකේ අදින්න ෆෝන් එකත් එක්ක. කැරම් ප්ලේ කරන්න පුළුවන්කම තියෙනවා. හැබැයි චූට්ටක් මේක මොඩිෆයිඩ් කරගෙන අපිට පුළුවන්කම තියෙනවා ඊට පස්සේ සතියක් දෙකක් ගියාට පස්සේ chess board එකක් ගෙදරට ගෙනල්ලා දෙන්න. අල්ලපු ගෙදර ළමයෙක් ඉන්නවා නම් යාළුවෙක් ඉන්නවා නම් එයාත් එක්ක chess අදින්න පටන් ගන්නවා. මෙහා chess අදින්න පටන් ගත්තාම ආයේ ෆෝන් එකට යන්නේ නැහැ. කැරම් ගහන්න පටන් ගත්තාම මෙයාට ඇක්ටිවිටි බේස් තමයි මේ දරුවෝ කැමති. එතකොට හැබැයි අපේ දෙමව්පියෝ මොකද කරන්නේ ඔය මොනවත් හිතන්නේ කම්ප්ලේන් එකමයි කරන්නේ මෙයා ෆෝන් එකත් එක්කම ඉන්නේ කියලා. මට කියන්නකො දෙමව්පියෙක් කවුද දරුවෙක් එක්ක එළියට අරගෙන යන්නේ. ගෙදර වැඩ ඇරිපලා ආපු ගමන්ම එයාලගේ ගෙදර වැඩ ටික ඔළුවේ තියෙන්නේ. ඇයි පැය භාගයක් ගන්න බැරි දරුවෝ වෙනුයි. ගත්තා. ඒකත් එක්කම දරුවත් එක්ක යම් පුතේ එළියට කිව්වා පාරක් හැම කෙනෙකුටම තියෙනවා. මේ පාරේ පැය භාගයක් ඇවිදලා එන්න කියන්නේ මොකද වෙන්නේ කියලා බලන්න. පැය භාගයක් ඇවිදලා ආවට පස්සේ අනිවාර්යයෙන් මෙයාට ෆෝන් එකක් ගන්න හිතෙන්නේ නැහැ. ලොකු සතුටක් දැනෙනවා. දරුවෝ කම්මැලි වෙලා වගේ ඉන්නවා. පොඩ්ඩක් රවුමක් ගහලා එන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට බොහෝ තැන්වල පන්සලටත් පූසෝ ගෙනත් දානවා. මේ පූසෙක් වගේ ඇති කරන්න අවස්ථාවක් හදලා දෙන්න පුළුවන්. බල්ලු පැටි එකක් ඇති කරන්න අපිට ලොකු වේදමක් කියන්නේ මේ අර හයි ක්වොලිටි මේ පූස් පැටව් පර්සියන් පූස් හිමාලයන් වගේ ඒවා ගන්න නෙමෙයි. නමුත් සාමාන්‍ය බලු පැටියෙක් පූස් පැටියෙක් ඇති කරන්න පුළුවන්. මෙයා ඇක්ටිවිටි යත් එක්ක සෙල්ලම් කරන්න පටන් ගන්නවා පුංචි දරුවෝ. දැන් ටෙඩි බෙයා එක්ක සෙල්ලම් කරන්නේ ඒ වගේ. ඉතින් ඒ නිසා මේ මම කියන්න ගියේ එකයි modifications are very important. Change මේ චර්යාව වෙනස් කරන්න බෑ. ෆෝන් එකට ඇබ්බැහි වෙච්ච චර්යාව ලේසි නෑ වෙනස් කරන්න. But very easily we can do the modifications. modify කරන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව options වලට යන්න පුළුවන්. ඒ කියන්නේ විවිධ දේවල් තියෙනවා. කුරුල් පැටියෙක් දිහා බලන එක, පොඩ්ඩක් එළියට ගිහින් ඇවිදලා එන එක, ඊට පස්සේ හැන්දෑවට බෞද්ධ අය නම් මල් ටිකක් කඩන්න පුරුදු කරන එක. ඒකට චුට්ටක් පාර දිගේ ඇවිදගෙන යන්න පුළුවන්. මලක් ඇදුවා කියලා කිසි මිනිහෙක් වයින්නේ නැහැ. විවිධ මල් කඩාගෙන ඉන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ ඒකේ ෆොටෝ එකක් ගන්න පුළුවන්කම තියෙනවා. මල් වර්ග අද කීයක් කඩාගෙන ආවද අපි ෆොටෝ 5ක් ගන්නවා මේ වර්ගේ. හිට තව වර්ග ටිකක් කඩනවා. පොඩි ඇල්බම් එකක් හදන්න පුළුවන්කම තියෙනවා මේ මල් වලින්. මල් 10ක් 12ක් අපිට මෙහෙම යන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා මේ මොඩිෆිකේෂන්ස් වලට යන්න කියන ආරාධනාව තියෙනවා. ඒක බොහොම පහසුවෙන් ලංකාව වගේ කරන්න පුළුවන්. ඊළඟට හැම කිලෝමීටරයක් ආසන්නෙම පන්සලක් තියෙනවා. චුට්ටක් ගියා අපි අපේ හාමුදුරන්ට ආරාධනා කරනවා දරුවන්ට කියන්න කැවිලා බෝධිය ළඟ ඉඳගෙන ඉන්න කියලා. කොච්චර සනීපයක් දැනෙනවද කියලා. බාට දෙක ගලවලා මළුවේ ටිකක් ඇවිදිනකොට ලේ ගමනාගමනයේ සක්‍රිය වෙනවා. ඕනනම් ඉදලක් අතර දීලා පොඩ්ඩක් අතු ගන්න කියන්න පුළුවන්. තනකොළ දෙක තුනක් ගලවන්න කියන්න පුළුවන්කම තියෙනවා. මේවා චුට්ටක් ක්ලීන් කරන්න හරි කැමතියි ළමයි. දැන් අවුරුදු 14 15 ගෑනු ළමයි ඒවට හරි කැමතියි. පිරිමි ළමයි හරි කැමතියි. ඊට පස්සේ අපිට පුළුවන්කම තියෙනවා එන්න පුතේ කියලා තේ එකක් දෙන්න පුළුවන්කම තියෙනවා පන්සලේ. අපි තේ එකක් බීලා යමුනා හරි කාලා කියලා. මේ පුරුද්ද මේ හැබිට් එක ඇති වුණාම හැමදාම මේ දරුවෝ පන්සලට උනත් එන්න කැමති වෙනවා. හැබැයි දෙමව්පියන්ගේ සහභාගීත්වය මේකට අනිවාර්යයි. එහෙම නැතුව උපදෙස් දෙන මට්ටමින් කියට බෑ. මම මේකයි නිතරම කියන්නේ. මම නම් කියන්නේ ළමයිව හදන්න ඕනේ. දෙමව්පියෝ should be a role model. ඒ අය හොඳම මොඩල් එකක් වගේ හිටපුවා මේ ළමයා බලාගෙන ඉන්නවා. මනෝවිද්‍යාඥයෝ කියන්නේ අවුරුදු 1 ඉඳලා 6 වෙනකම් හොඳට දරුවා ගැන අවධානයෙන් ඉන්න. ඊට පස්සේ පිටිපස්සට පයින් එකක් ගහලා පැත්තකට දාන්න උනත් පුළුවන්. මොකද ඒ කාල සීමාව ඉතාම වැදගත්. බොහොම ස්තුතියි තෙරුවන් සරණයි. Right, any questions, issues, feedback? මේ තව දෙයක් මම අවධානය යොමු කරන්න කැමතියි. දැන් මේ කල්චරල් ඩිෆරන්ස් එක ඒ කියන්නේ දැන් අපි දන්නවා ජෙනරේෂන් X Y ඔය විදිහට අපි බෙදාගෙන ඉන්නවානේ. දැන් මේ අතරත් තියෙනවා ගැටුම්. විශේෂයෙන්ම දෙමාපියන් සහ දරුවන් අතරේ තියෙන ගැටුම. ඒක ඉතින් සදාකාලික ගැටුමක්.
ඊටත් වඩා එහාට ගිහිල්ලා දැන් සාමාන්‍යයෙන් වැඩ කරන තැනක work place එක වගේ ඔය ගැටුම සෑහෙන දුරට තියෙනවා. ඉතින් ඔය වගේ අවස්ථාවකදී මොන වගේ පියවර ගැනීමක් ගැනද මේ ඔබතුමා කියන්න කැමතියි? ඒ කියන්නේ cultural differences මොකක්ද එකකින් අදහස් කරන්නේ? cultural differences නිසා එතන ගැටුම් ඇති වෙනවා. ඔව්. ඔව් මේක දැන් ප්‍රධාන වශයෙන්ම මේ වැදගත්ම දේ තමයි දැන් උපදේශනයේදී කල්චර් කියන එක එහෙම ගොඩාක් වැදගත් වෙනවා. එතකොට දැන් ආයතනයක් වැඩ කරනකොට මේ ආයතනයේ යම් යම් settings තියෙනවා. මේකේ මේ චුන්දික මහත්මයා තියෙනවා ඔය මනෝවිද්‍යාවේ තියෙනවා formatting කියලා. මේ formatting කියන එක හරිම වැදගත්. එකක් තමයි formatting කියලා කියන්නේ දැන් මම සාමාන්‍ය විශ්වවිද්‍යාලයක උගන්වන්න ගිය ගමන්ම මගේ පැය දෙක මම අනිවාර්යයෙන්ම කිසිම කෙනෙකුට කතා කරන්න දෙන්නේ. සමහරට පළවෙනි දවසේ ගියාම නිකන් පොලක් වගේ කෑ ගහනවා, ෆෝන් එකට ආන්සර් කරනවා, කතා කරනවා, මේ ඔක්කොම කරනවා. හැබැයි මම සති දෙක යද්දි සම්පූර්ණ ඒක නවත්තනවා. මේ මගේ ෆෝමැට් එකට ඒ කට්ටිය දාගන්න. එතකොට ආයතනයක් වුණත් අපිට පුළුවන්කම තියෙනවා විශේෂයෙන්ම මේ ෆෝමැටින් වගේ සිස්ටම් එකකට දැන් හිතන්නකො දරුවෙක් අලුතෙන්ම පාසලට ආවට පස්සේ එයාට පළවෙනි දවසෙන් තමයි මේ ෆෝමැට් එකට වැටෙන්නේ. එයා ඊට පස්සේ ඒකට මේ සෙට් වෙලා යන්න බලනවා. දැන් උදාහරණයක් හැටියට අපි පන්සලක් ගන්නකො මුල්ම දවසේ අපේ මාවරලේ බද්දිය හම්දුරන්ගේ පිරිවෙන්ට ගියොත් එහෙම අපි ඒ සෙටින් එකට අනුගත වෙනවා. හැබැයි කැලණි පන්සලට ගියාම වෙනස් වෙනවා. දැන් මේ කල්චර් එක කියලා කියන්නේ අපි යම්කිසි තැනක මේ තියෙන කල්චර් එකත් එක්ක ඒ වගේ දේවල් අපි මේ යනකොට කතා කරනකොට අපිට යම් යම් දේවල් විශේෂයෙන්ම මේ බුදු කුසලතා වලින් අපි කතා කරපු දේවලුත් අපිට අනුගත වෙන්න පුළුවන්කමක් තියෙනවා. සමහර වෙලාවට අර සියලුම දෙනා ඒ කල්චර් එක හඳුනා ගැනීම දැන් උදාහරණයක් හැටියට කිව්වොත් මම කැනඩාවේ කාලයක් හිටියා උපදේශනය කරනකොට දැන් සමහර ලංකාවේ ගිය අය කියලා කියනවා මේ මට හිතුනොත් එහෙම ගෑනු කෙනාව මරලා හිරේ යනවා කියලා. ඔක අපේ ගම්බද සාමාන්‍ය කතා වෙන දෙයක්. නමුත් බලන්නකො ලැන්ග්වේජ් එක ගත්තාම ට්‍රාන්ස්ලේට් කරලා බලද්දි I will kill my wife and go to jail. එතකොට මේක අහපු කෙනා හිතලා තියෙනවා මේ ට්‍රාන්ස්ලේෂන් එක දෙයියනේ මෙයා මරන්නනේ යන්නේ කියලා 119 ගහලා පොලිසියට කියලා එයා ගෙදර වැඩ ඇරිලා එනකොට දරුවයි බිරිඳයි අරන් ගිහිල්ලා. ඉතින් මට මේ කට්ටිය මොන ගැවුනට පස්සේ මං කිව්වේ ඒකයි මේ බත ඉදෙනකම් විතරයි මේ ලංකාවේ වගේ දේවල් කියන්නේ පොඩි පොඩි රණ්ඩු. ඉතින් මේ කල්චරල් ඩිෆරන්ස් එක තමයි ඒ තියෙන්නේ. දැන් ආයතනයක් හැටියට ගත්තාම අපිට පැහැදිලි අවබෝධයක් ලබා දෙන්න පුළුවන්කම තියෙනවා මුලින්ම අපේ ෆෝමැට් එකට දාගන්න පුළුවන්. හිතන්න ඔබතුමා වැඩ කරන බැංකුව වෙන්න පුළුවන්, පන්සලක් වෙන්න පුළුවන්. දැන් සමහර පන්සල් තියෙන ඒ සෙටින් එකට ගියාම මොන කවුරු ගියත් ඒ පන්සලේ ඒ සෙටින් එකට තමයි ක්‍රියාත්මක වෙන්නේ. එතකොට එතන ෆෝමැට් එකක් තියෙනවා. ඒ ෆෝමැට් එක මත තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ඒක අර මේ බුදු කුසලතා වගේ දියුණු කරගත්තාම අපිට බොහොම පහසුයි. අර අපේ බුද්ධඝෝස සාහෘදරෝ කියපු විදිහට නමුත් මේ මෙසේජ් එක අපි සියලු දෙනාටම තිබුණොත් විතරයිනේ අපි දැන් බුදු කුසලතා දන්නවා. අපි අනිත් කෙනාට ඇඩ්ජස්ට් වෙන්න ඕන. ඒ වගේ දේවල් තියෙන්නේ. එහෙම නැත්තම් මේක කරන්න පුළුවන් කමක් නැති වෙනවා. බොහොම ස්තුතියි සර්. Any questions? ප්‍රශ්න, feedback, අදහස්, යෝජනා, anything you are open to talk? විවෘතයි කතා කරන්න ඕන දෙයක්? ප්‍රශ්න මොනවද තියෙනවද අපි කතා කරමු. Yes. ප්‍රශ්න මොනවද තියෙනවද?
any අපේ issues? අපේ සමනලක ස්වාමීන් වහන්සේ මේ ෆෝන් එක මේ මොබයිල් මේ ඔඩියෝ එක ඔන් කරලා තියෙනවා මොන හරි කතා කරන්න ප්‍රශ්නයක් අහන්න නැද්ද? චොන්දක සර් නෑ මම ඕන් කරන් හිටියේ මේ පොඩ්ඩක් සර් එක්ක කතා කරන්න සර් මේ කාලෙකින් දැක්කේ හරිම සන්තෝෂයි සර්ගේ දීර්ඝායුෂ සම්පන්නිය ප්‍රාර්ථනා කරනවා අපේ මගේ හොඳම මම ආසම මම ප්‍රිය කරනම ගුරුතුමා මගේ ජීවිතේ තෙරුවන් සරණයි සර් සරණයි චන්දික මහත්මයා එන මොනවත් ප්‍රශ්න issues feedback මොනවත් නැත්නම් අපිට අවසන් කරන්න පුළුවන් නේ නිරෝෂන් මම හිතන්නේ අපට ප්‍රශ්න නැත්නම් අද පිටසටහන අවසන් කරන්න පුළුවන් බොහොම වැදගත් දේශනයක් ඔබතුමා අපට ඉදිරිපත් කරුවේ මම හිතන්නේ උපදේශකවරුන් හැටියට අපට මේ soft skills කියන එක ඉතාම වැදගත් වෙනවා ඒත් වගේම මම හිතන්නේ අපිට අර මේ common mistake for the counselors කියන එකත් ඉතාම වැදගත් වෙයි. ඉතින් අපේ මම හිතන්නේ ඉදිරියේදී පුළුවන් මේ සම්බන්ධයෙන් අපට වැඩසටහනක් කරන්න. සහ ඒත් එක්කම අර දේශනාවේදී කිව්වා වගේ අර ගොඩක් වෙලාවට මම හිතන්නේ උපදේශකයෙක් විදිහට අපට අර well connected කියන එක නම් ඉතාම වැදගත්. සමහරවිට අපි පටන් ගන්න තැන නෙවෙයි අවසාන භාගය වෙනකොට යන්නේ සහ අපි අර මේ අහුම්කන් දීම කියන එක පොඩි දේවල් සමහර වෙලාවට මිස්ටේක් වෙන්න පුළුවන්. අර අපි අර දියැලේ අර සමහර දේවල් අපට අහුන්නේ නැහැ වගේ ඊටාම වැදගත් දේවල් අපි අතින් මගහැරී යෑමේ අවස්ථාවක් සමහර වෙලාවට ඇති වෙන්න පුළුවන් නොදැනුවත්වම. ඉතින් ගොඩාක්ම වැදගත් මේ අපි මේ soft skills කියන එක අපි වැඩි දියුණු කර ගැනීම. ඉතින් ඊටාම හරවත් දේශනයක් ඔබතුමා ඉදිරිපත් කරේ. ඒ පිළිබඳව ඇත්තටම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා ඔබතුමාගේ කාලය මේ වෙනුවෙන් කැප කිරීම සම්බන්ධයෙන්. අපි ඉදිරියේදී දවසක මෙවැනිම වූ වැඩසටහනකින් ඔබතුමා සම්බන්ධ කරගන්න බලාපොරොත්තු වෙනවා. ඒත් එක්කම මම කැමතියි මේ වෙලාවේ අපේ ගෞරවනීය පූජ්‍ය බුද්ධඝෝෂ ස්වාමීන් වහන්සේට මේ සම්බන්ධීකරණ කටයුතු සිදු කිරීම සම්බන්ධයෙන් ස්තුතිවන්ත වෙන්න. බොහොම පිං ඔබ වහන්සේට ඒ වගේම චුන්දිකා ආර්යවංශ මහතාටත් දෙහිවින් ස්තුතිවන්ත වෙමි. නැවත වරක් අපට මේ සම්පත්දායකත්වය ලබා දුන් සරත් චන්ද්‍රසේකර මහාචාර්යතුමාට ස්තුතිවන්ත වෙමින් එහෙනම් අද දවසේ වැඩසටහන නිමවටපත් කරනවා. දෙහිවින්ම ස්තුතියි. අයිබෝවන්. බොහොම ස්තුතියි සර් බොහොම පිං සර්ට අපි පුළාවන තව වැඩසටහනක සර් මුණ ගැහිමු. බොහොම ස්තුතියි බොහොම පිං සර්.